ත්‍රිවිධ හමුදා සාමාජිකයින්ගේ විශ්‍රාම වැටුප් හිමිකම් සේවා කාලය දීර්ඝ කිරීමේ යෝජනාව හේතුවෙන් ඔවුන් අතර ඇති වී ඇති ගැටලුකාරී තත්ත්වය පිළිබඳ මෙම සභාවේ අවධානය යොමු කරනු කැමැත්තෙමි. මේ වන විට යුද හමුදා සෙසු නිලයන්ට අදාළ විශ්‍රාම වැටුප් හිමිකම් සේවා කාලය වසර 22ක් ලෙස පවතිනවා. ඊට වඩා කාලයක් සේවය කළ යුතු වන්නේ විශේෂ වෘත්තීය නිපුණතාවයක් සහ සේවා අවශ්‍යතාවයක් සහිත ඉතා සුළු පිරිසක් පමණි. ඒ අනුව ඉහළ නිලයන් හැරෙන්නට හමුදාවේ සාමාජිකයන් විශාලම පිරිස අයත් වන්නේ මෙම කොටසටයි. කෙසේ වුවද මෙම විශ්‍රාම වැටුප් හිමිකම් සේවා කාලය වසර 25 දක්වා දීර්ඝ කිරීමට කටයුතු කර ඇති බවට මේ වන විට වාර්තා වෙනවා. ඒ පිළිබඳව හමුදාවේ සෙසු නිලයන් වල සාමාජිකයින් විශාල ප්‍රමාණයකින් චිත්ත පීඩාවකට පත් වී තිබෙන බව තමයි ගරු කතානායකතුමනි වාර්තා වෙන්නේ. මා ගාව තිබෙනවා ගරු කතානායකතුමනි KDB Pussella මහත්මයා මේ ජෙනරාල් විධායක ජෙනරාල් විසින් යවන ලද ලිපිය සීමාන්විතයි කියලා. ඒ ලිපිය ඉතා පැහැදිලිව මෙම අවුරුදු 22 සීමාව 25 දක්වා වැඩි කරන්නත්, කාන්තා සෙබළියන්ගේ විශ්‍රාම ගන්න වයස අවුරුදු 15යි, එයත් වැඩි කිරීම සඳහා යෝජනා කරලා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි, ආරක්ෂක අමාත්‍යාංශයේ මාලිකා කරවිට කියන සහකාර ලේකම්වරිය නාවික හමුදාපතිවරයාටත් ගුවන් හමුදාපතිවරයාටත් ඒ පිළිබඳව වාර්තා ඉල්ලලා ලිපි යොමු කරලා තිබෙනවා. ඒ අනුව ඉතා පැහැදිලි මේ සොල්දාදුවන්ගේ විශ්‍රාම යන කාලය දීර්ඝ කිරීම සඳහා ආණ්ඩුව තීන්දුවක් අරන් තිබෙන බව. එසේම යුද හමුදාපතිවරයාගේ යෝජනාවකට අනුව යුද හමුදාවට අදාළව ක්‍රියාත්මක කිරීමට යන මෙම තීරණය හා සමගාමීව නාවික හමුදා සහ ගුවන් හමුදා සෙසු නිලයන්ගේ විශ්‍රාම හිමිකම් සේවා කාලයද දීර්ඝ කිරීමට අදාළ යෝජනා ඉදිරිපත් වන ලෙසට නාවික හා ගුවන් හමුදාපතිවරුන් අමතමින් ආරක්ෂක අමාත්‍යාංශ විසින් ලිපියක් යොමු කර තිබෙනවා. ඒ ලිපිය මම සභාගත කරනවා ගරු කතානායකතුමනි. ආරක්ෂක අමාත්‍යාංශයේ මාලිකා කරවිට සහකාර ලේකම්වරියගේ අත්සනින් යුත් මෙම ලිපිය මේ වන විට සමාජ මාධ්‍ය තුළ සංසරණය වෙමින් පවතිනවා. ඒ අනුව මෙම විශ්‍රාම වයස් දීර්ඝ කිරීමේ යෝජනාව ත්‍රිවිධ හමුදාවටම අදාළ වීමට නියමිතයි. විශේෂයෙන් හමුදා සේවය සැලකෙන්නේ දිනකට පැය 24ක රාජකාරී කාලයක් ලෙසයි. ඒ අනුව පොදු රාජ්‍ය සේවයේ විශ්‍රාම හිමිකම් ලැබීම වෙනුවෙන් සේවය කළ යුතු කාලයට සාපේක්ෂව අඩු කාලයක්. එනම් වසර 22ක් වැනි කාලයක් හමුදාවේ රාජකාරි කර තිබීම විශ්‍රාම වැටුප් ලැබීම සඳහා සුදුසුකම් සම්පූර්ණ කිරීමක් ලෙස සැලකුණා. මේ දක්වා වසර 22ක සේවා කාලයක් සම්පූර්ණ කර විශ්‍රාම ලැබූ හමුදාවේ සෙසු නිලයන්ට අදාළ නිලධාරීන්ට එදින සිටම පූර්ණ විශ්‍රාම වැටුපක් හිමි වුවත් නව තීරණය අනුව විශ්‍රාම ලැබීම සඳහා තවත් අමතර අවුරුදු 3ක් කාලයක් ඔවුන්ට ගත කිරීමට සිද්ධ වෙනවා. විශේෂයෙන්ම ගරු කතානායකතුමනි, මේ හමුදා සොල්දාදුවන් තමන්ගේ නිවසක් ඉදි කර ගැනීම වෙනුවෙන් හෝ වෙනත් කටයුත්තක් වෙනුවෙන් විශාල ලෙස බැංකු ණය අරගෙන තිබෙනවා. ඒ නිසා ඔවුන්ට ලැබෙන කුඩා පඩිපතක්. නමුත් ඔවුන්ට අවුරුදු 18න් බැඳුනොත් 40න් විශ්‍රාම යන්න පුළුවන්. අවුරුදු 20න් බැඳුනොත් 22න් විශ්‍රාම යන්න පුළුවන්. අවුරුදු 23න් බැඳුනොත් අවුරුදු 45න් විශ්‍රාම යන්න පුළුවන්. ඊට පස්සේ නැවත ඔහුට ආදායමක් ලබාගත හැකි වෘත්තියක නියැලෙන්න පුළුවන්. ඒ නිසා ඔවුන්ගේ ආර්ථිකයත් එක්ක මේ කරුණ ගැට ගැහිලා තිබුණා කතානායකතුමනි. හුදු 22ද 25ද කියන එක නෙවෙයි. ඔවුන්ගේ ආර්ථිකයේ ඉතුරු කොටස සම්පූර්ණ කර ගැනීම සඳහා මේ 22කින් විශ්‍රාම යාම ඉවහල් වී තිබුණා. සාමාන්‍යයෙන් වයස අවුරුදු 18ක් සම්පූර්ණ වීමත් සමග හමුදා සේවයට එක්වන අවස්ථාවලදී හමුදා සාමාජිකයෙකුට වසර අවුරුදු 40 සම්පූර්ණ වීමෙන් පසුව විශ්‍රාම යාමට හිමිකම් තිබෙනවා. ඔවුන් බොහෝ දෙනෙක් ජීවිතය සැලසුම් කරගන්නේ ඔවුන් සේවයට එක්වන විට පැවති මෙම පූර්ව සේවා කොන්දේසි වලට අනුවයි. විශ්‍රාම ලැබීම ආසන්නයේ සිටින බොහෝ දෙනෙකුට නව තීරණය සමග විශ්‍රාම හිමිකම් සේවා කාලය දීර්ඝ වීම හේතුවෙන් ඔවුන්ගේ ජීවිත සැලසුම් අවුල් සහගත තත්ත්වයට පත් වී තිබෙනවා. මේ තත්ත්වය පිළිබඳ ගරු අමාත්‍යතුමා මේ අදාළ ප්‍රශ්න වලට පිළිතුරු ලබා දෙනවා ඇතැයි මා බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම ගරු කතානායකතුමනි, මා නැවත අවධානය යොමු කරන්නේ මේ හමුදා සොල්දාදුවන් 22කින් විශ්‍රාම ගියාට පසුව ඔවුන්ගේ ජීවිතේ නැවත අදියරයක් ඔවුන්ට යාමට ඉඩකඩ තිබෙනවා. නමුත් දැන් මේක බොහෝ විට සාකච්ඡාව තිබෙන්නේ විශේෂයෙන්ම පාරිතෝෂික දීමනා දෙන්න ඕන මේ ඉවත් වෙන අයට. ඒ නිසා මේ පාරිතෝෂික දීමනා ලබා දීම සඳහා අවශ්‍ය වන මුදල් නැති නිසා මෙය දීර්ඝ කිරීම කරනවාද කියන බලවත් සැකය තිබෙනවා. ඒ නිසා ගරු අමාත්‍යතුමා මේ පිළිබඳ පිළිතුරු ලබා දේවි. යුද හමුදාවේ විශ්‍රාම වැටුප් ලැබීම සඳහා සේවය කළ යුතු වසර 22 සීමාව 25 දක්වා ඉහළ දැමීමට පදනම් වූ හේතු කවරේද? සේවයේ රැඳීමට අවශ්‍ය කෙනෙකුට වසර 25ක් රැඳීමට අවසර දී වසර 22 කාලය සම්පූර්ණ කළ හමුදා සාමාජිකයන්ට පෙර පරිදිම විශ්‍රාම වැටුප් හිමිකම ලබා දීමට පියවර ගත නොහැකිද? යුද හමුදා සාමාජිකයන්ට අදාළ වූ විශ්‍රාම වැටුප් හිමිකම් ලබන සේවා කාලයට අදාළ කොන්දේසි ඉදිරියේදී නාවික හා ගුවන් හමුදා සෙබළුන් සඳහාද ප්‍රයෝග කරගන්න උත්සාහ කරන්නේද? විශ්‍රාම හිමිකම් සේවා කාලය දීර්ඝ වීම සම්බන්ධයෙන් හමුදා සාමාජිකයන් තුළ මෙම ගැටලුකාරී තත්ත්වය විසඳීම සඳහා ආණ්ඩුව ගනු ලබන ක්‍රියාමාර්ග කවරේද කියලා ගරු කතානායකතුමනි දැනගන්න.